මෙහෙමයි, දැන් ඒ වගේ ඒවා නීති සම්මත වුණොත් මොකද ඒවාට නීති සම්මත කිරීමට අවශ්‍යතාවයක් නැහැ. තේරෙනවද? ඒ පාසල් පද්ධතිය තුළ ඒ විනය ශක්තිමත් කළාම පාසල් පද්ධතිය තුළින් ඒ දේ සිද්ධ කරගන්න පුළුවන්. හොඳද? නමුත් ඉතින් දැන් ඕක පාසලට විතරක් නෙමෙයි, දැන් සංඝයා වන අපිටත් බලපානවා. දැන් ඕන තරම් අම්මලා දරුවෝ අරන් එනවා අපේ ළඟට. ඕන තරම් දරුවෝ අරන් ආපුවම මේ අම්මලා අපි ළඟට පෞද්ගලිකව එන්නේ නෑනේ. අම්මා කෙනෙකුට අපි ළඟට තනියම එන්න බෑනේ කවදාකවත්. ඒක විනය විරෝධීනේ. එතකොට ඒ අම්මා කෙනෙක් දරුවෙක් අරන් එන්නේ එක්ක බණක් කියන වෙලාවට, එක්ක දානයක් තියෙන වෙලාවට. දැන් ඊයේ අපි කියමු ඊයේ දානේ ගත්ත වෙලාව ගත්තා කියලා. එතන 500ක් විතර සෙනඟ. එතකොට දැන් අම්මා කෙනෙක් දරුවෙක් අරන් මගේ ළඟට එනවා. දැන් ඔය ඊට ඉස්සෙල්ලා මට මතකයි එක අම්මා කෙනෙක් දුවෙක් එක්කන් ආවා. දුව එක්කන් ඇවිල්ලා අඬ අඬා දැන් මට කියනවා සෙනඟ තව තපෝවනේ ගොඩක් හිටිය වෙලාවක්. ස්වාමීන් වහන්සේ මගේ කොණ්ඩේ බලන්න කියලා. ඉතින් මං කොණ්ඩේ බැලුවාම මේ අම්මගේ කොණ්ඩේ හොඳටම ගිහිල්ලා. හොඳේ තට්ටේ භාගයක් වගේ තියෙනවා. මං කිව්වා ඇයි නෝනා එහෙම කියන්නේ කියලා. නෑ ස්වාමීන් වහන්සේ මේ ළමයා කේන්ති ගියාම මගේ කොණ්ඩෙන් ඇදලමලු ගහන්නේ. තේරෙන්නේ? කොණ්ඩෙන් ඇදලම ගහලා මගේ කෙස් ටික ගිහිල්ලා. ඒ අම්මා කියනවා අඬ අඬ. දැන් ළමයාත් ඉන්නවා. ළමයා මේ ඉස්කෝලේ අටේ පන්තියේ වගේ ළමෙක්. ඉතින් කොණ්ඩෙන් ඇද ඇදලු ගහන්නේ. ඉතින් එහෙම කිව්වහම දැන් ඒ වෙලාවෙත් තපෝවනේ කුටිය ඇතුලේ මං හිතන්නේ 10ක් 12ක් හිටියා. දැන් ඒ වෙලාවේ මං අර දරුවට අවවාද කළා. හරිද? දැන් අද මම එහෙම අවවාදයක් කරොත් අර පිරිස ඉදිරියේ ඒ දරුවට පුළුවන් පොලිසියට ගිහිල්ලා එන්ට්‍රියක් දාන්න පිරිස ඉදිරියේ මාව මානසික හිංසනයකට ලක් කළා කියලා. ඔයාලට තේරෙනවද? හරිද? ඒක ගුරුවරයාට විතරක් නෙමෙයි ඈ. තේරෙනවද? දැන් මට අපිට එහෙම කරන්නත් බෑ. හොඳේ? දැන් එදා අර දරුවෙක් ඇවිල්ලා කිව්වා ඒ දරුවට ඉස්කෝලේ යන්නේ නෑ ඒ දරුවා කාමරේටලා ඉන්නවා ඒ දරුවා මෙහෙම ඉන්නවා කිව්වහම දැන් මම අර පිරිස ඉදිරියේ ඒ දරුවට මේ මේ අවවාද කළා. පුතේ මෙහෙම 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 වැරදි කියලා. නමුත් ඒ දරුවා කියන දේ ඇහුවා. ඈ ඒක දරුවා දෙමාපියන්ට කීකරු වැඩිහිටියන්ට සංඝයාට කීකරු නිසා එයා ඇහුවා. නමුත් එයා සංඝයාට අකීකරු ළමෙක් නම්, දෙමාපියන්ටත් අකීකරු ළමෙක් නම්, නරක විදියට හැදුණු ළමෙක් නම් ඒ දරුවාට ගිහිල්ලා පොලිසිය එන්ට්‍රියක් දාන්න පුළුවන්. අර ඥාන හාමුදුරුවෝ මේ 500ක් විතර ඉස්සරහා මාව මානසික හිංසනයට. එතකොට මමත් උසාවියේ. මටත් අවුරුදු හරි. දැන් එතකොට ඕක මේ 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 සංඝයාට මේ මේ පාසලට විතරක් නෙමෙයි ඈ. ඒක අම්මා තාත්තට වගේම ඒක අර සංඝයාට, මොකද සංඝයාට කියන කාරණේ අතනින් මතුවෙන්නේ නෑ. මොකද හුඟක් වෙලාවට හැම මහා ස්වාමීන් වහන්සේ ළඟටම ළමයි අරන් යන්නේ නෑනේ, තේරෙනවද? ඒකටත් මොකක් හරි ඊට අදාළ අය විතර ළඟට විතරයි යන්නේ. ඒ නිසා ඒක සංඝයාත් එක්ක විග්‍රහ කරන්නේ නෑ කවුරුත්. ඒක විග්‍රහ කරන්නේ ගුරුවරු එක්කයි. එතනින් ගියාම මේ කායකද? ඔව්, දෙමාපියෝ එක්කයි ගුරුවරු එක්කයි වැඩිහිටියෝ එක්කයි විග්‍රහ කරන්නේ. මොකද අපි දන්නවා කොච්චර අපි ළඟට ළමයි අරන් එනවද කියලා. ළමයිගේ ප්‍රශ්න ගැන කතා කරන්න, ළමයිගේ ඔක්කොම කතා කරන්න කොච්චර අරන් එනවද කියලා අපි දන්නවා. ඒතකොට එහෙම වෙලාවක මහත්තයෝ දැන් අපිටත් බෑ මේ ඒක ඒ දරුවට මේ පැහැදිලි කරලා දෙන්න. අවවාද කරන්න අපිට බැහැ. මොකද අපි දන්නේ ඒ දරුවා කොයි විදිහට හැසිරෙයිද කියලා. දැන් ඔයනි නීති ආවොත් එහෙම ඒ දරුවා දඩබ්බර වෙනවා. ඒ දරුවා දඩබ්බර වෙන්නේ දරුවාගේ වරදින් නෙමෙයි, ඒක ළමා වයසේ ස්වභාවය. ළමා වයසේ හැම වෙලාවම දරුවෙක් කැමති දඩබ්බර වෙන්න. ඒක ළමාකම, ඒ දඩබ්බරකම නැත්තම් ඒ ළමා ජීවිතෙන් වැඩකුත් නෑ. ඒක එයාගේ පෞරුෂත්වය ගොඩනගන්නෙත් ඒ දඩබ්බරකම. තේරෙනවද? ඒ නිසා එයා හැම වෙලාවම තර්ක කරන්න ඕනේ, හිතන්න ඕනේ අලුතෙන්, වැරද්දක් නම් වැරද්ද වැරද්ද විදියට දකින්න ඕනේ. එතකොට එවැනි තැනකදී අපි අර වගේ නීතියකින් දරුවට තවත් අපිට දරුවට තවත් මේ දේවල් තුන ඒක අර පයින් මේ වඳුරන්ට ඉනිමන් තිබ්බා වගේ වැඩ. මොකද අර ඒ දරුවාගේ තියෙනා වූ අර තරුණ වයසේදී, ළමා වයසේදී, පාසල් වයසේදී ඕනෑ දැන් අපේ ජීවිතත් ළමා වයසේදී අප්‍රමාණ අපි අකීකරුකම් කළා. ඒක ළමාකම. එහෙම නැත්තම් ඒක ඒ ළමයාගෙන් වැඩකුත් නෑ. තේරෙනවද? ඉතින් ඒක තියෙන්න ඕනේ. අපිත් ගුටි කෑව අප්‍රමාණ දවසක් මම පන්සිල් මන්දිරේක මට ගහපු පාර මං කෙලින්ම නැග්ගේ අර ජම්බු ගහට. අපේ ගේ පිටිපස්සේ තිබ්බ අපේ තාත්තා. තේරෙනවද? ජම්බු ගහට නැගලා තමයි පැය කාලයක් විතර බේරුනේ. මොකද තාත්තා කේන්ති යනකම් ඉන්න බෑ නේද? ඉතින් දැන් එදා ඉතින් මමත් දඩබ්බර නම් මට කියලා අද එහෙම දෙයක් වුණොත් පොලිසිය ගිහලා එන්ට්‍රියක් දැම්මොත් තාත්තා රිමන්ඩ් කරනවා. හරි? දැන් ගැහුවනේ, පාරවලුත් තියෙනවනේ. නමුත් තාත්තා ගැහුවේ අපිට ආදරේට. තේරෙනවද? ඒක ගැහුවා, එතනින් ඒකත් සිද්ධිය ඉවරයි. ඊට පස්සේ මං ඒකෙන් පාඩමක් ඉගෙන ගත්තා. ඉගෙන ගත්තාම ආයිමත් මං එතෙන්ට ගියේ. නමුත් දැන් මේ කරන්න යන්නේ මේ පාඩම් ඉගෙන ගන්න තියෙන අවස්ථාව දරුවෙකුට අහිමි කරනවා. තේරෙනවද?. පාඩම් ඉගෙන ගන්න දරුවෙකුට තියෙන අවස්ථාව අහිමි කරනවා. ඒ වගේම අර ගුරුවරු වැඩිහිටියෝ මේ තුලින් දරුවාව ඉක්මවන්න ඕනේ කියන කැමැත්ත ඒගොල්ලන්ගෙන් අයින් කරනවා. ඉතින් අයින් කළාම ක්‍රමානුකූලව දරුවාගේ විනය සම්පූර්ණයෙන්ම පිරිහෙන තැනට තමයි ඔතන. ඕක කවදාකවත් යහපත් වෙන්නේ නෑ. ඕක යහපත් කරන්න පුළුවන්. පුළුවන් වෙන්නේ මේ පැත්තෙන් අපේ මාධ්‍ය තුලින් එහෙම නැත්නම් සමාජ ජාලා තුලින් සිදුවෙන්නා වූ අවිනයවාදී දේවල් සීමා වෙන්න ඕනේ. ඒක කවදාකවත් සීමා වෙන්නේ නැහැ. ඒක අපිට බලාපොරොත්තු වෙන්න බෑ. මාධ්‍ය තුලින් කරන්නා වූ මේ කාමච්ඡන්දයන්ගේ උද්දීපනය, ඒ වගේම මේ Facebook, YouTube හරහා කරන්නා වූ කාමච්ඡන්දයන්ගේ උද්දීපනය එහෙනම් සීමා වෙන්න ඕනේ. ඒකට බරපතල සීමාවන් පැනවෙන්න ඕනේ. ඒවා සීමාවන් පැනවුණොත් මේ පැත්තෙන් දරුවා ඒ තැන තුලින් යම් සංවරයක ඒක සාර්ථක යම් පොඩක් හෝ සාර්ථක වෙයි කියලා කියන්න පුළුවන්. නමුත් මේ පැත්තෙන් මේ සමාජ මාධ්‍ය දාලා මාධ්‍ය වලින් අප්‍රමාණ කාමච්ඡන්දයන් සමාජගත කරද්දි මහපාර එකම කාම දන්සලක් බවට පත් වෙද්දි කවදාකවත් ඕක විනාශයට මිසක් කවදාකවත් යහපතට හේතු වෙන්නේ නෑ. ඒ නිසා මම නම් දකින්නේ පාසලේ විදුහල්පතිතුමාටත් විනය භාර ගුරුතුමාටත් පන්ති කාමරේ ඉන්න ගුරුතුමාටත් පාසලේ විනය රැක ගන්න පුළුවන්. මොකද අපිත් පාසල් ගියානේ. ඉතින් අපේ පාසල් වල විනය රැක්කේ විදුහල්පතිතුමා, ගුරුතුමා. ඒ අය පූර්වාදර්ශීව ඒ අය අපිට ඒ දහම් කියලා දුන්නා. ඒ නිසා මං නම් දකින්නේ අද සමාජය තුල පාසල් පද්ධතියේ තියෙනා වූ දරුවාගේ විනය ආරක්ෂා කිරීම විදුහල්පතිතුමාටත් ගුරු මණ්ඩලයටත් විනය භාර ආචාර්යවරයාටත් කරන්න පුළුවන් කාර්යයක්. ඒකට ආයෙමත් ආණ්ඩුව ඇඟිලි ගහන්න ඕනේ නෑ. දැන් මෙතනදි සිද්ධ වෙන්නේ එකම කාරණයයි. මොකද පවතින ආණ්ඩුව, මං කාටවත් වැරදි කියන්නේ නෑ. පවතින ආණ්ඩුව හිතනවා හැම වෙලාවම අපි හරි කියලා. තේරෙනවද? අපි හරි, මෙච්චර කාලයක් රට විනාශ කළා, මෙච්චර කාලයක් රට විනාශ කළා, දේශපාලඥයෝ හොරකම් කළා, අපි හරි කියන තැන ඉඳන් ඒගොල්ලෝ තනි උත්සාහයක් තුල අරන් යන්නේ කොහෙන් හෝ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න මිසක් සදාචාරය ගැන හිතලා එච්චරයි. ඒක තමයි වෙන්න යන්නේ. ඒගොල්ලෝ උත්සාහ කරන්නේ කොහොම හරි රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න. හරිද? රටේ ආර්ථිකය ශක්තිමත් කරනවා, සදාචාරය ගැන හිතන්නේ නෑ. එතකොට සදාචාරය ගැන නොහිතා රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න නම් අනිවාර්යයෙන්ම මේ පාසල් පද්ධතියේ ඉන්න ළමා දරුවන් කාමච්ඡන්දයට යොමු වෙන්න ඕනේ. තේරෙනවද? ඒගොල්ලෝ කාමච්ඡන්දයන්ට යොමු වෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ විනය දුර්වල වුණොත් තමයි තව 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 ඊට අදාළ ව්‍යාපාර ලෝකයන් සකස් වෙන්නේ. තේරෙනවද? ව්‍යාපාර ලෝකයන් දරුවා එක එක විදියට කොණ්ඩ කපන්න ලෑස්ති වුණොත් තමයි බාබර් ශාප් වලට අදාළව ව්‍යාපාර ලෝකේ ශක්තිමත්. දරුවා තෝඩු දාන්න, කරාබු දාන්න, අරව දාන්න, ඇඟේ පච්ච කොටන්න, ටැටූ ගහන්න වැඩි වැඩියෙන් යොමු වුණොත් තමයි සමාජය තුළ ව්‍යාපාර ක්ෂේත්‍රය ශක්තිමත්. දරුවා දෙමාපියන්ට ග්‍රහණයෙන් මිදිලා, ගුරුවරුන්ගේ ග්‍රහණයෙන් මිදිලා දරුවා සමලිංගික සේවනයට, එහෙම නැත්නම් කාමච්ඡන්දයන්ට යොමු වුණොත් තමයි වැඩිපුර අර මේ මොකද ඒ කොන්ඩම් නේ කියන්නේ? ඒකක් හරි විකිණෙන්නේ එහෙම කළොත් නේද? ඈ? එතකොට දැන් මේ රජය උත්සාහ ගන්නෙ කෙසේ හෝ මේ ආර්ථිකය ඔසවලා ගන්න. ඒකේ ඒගොල්ලන්ගේ දේ. ඒකට අපිට දොස් කියන්න රජයකට ඒ යුතුකම තියෙන්න ඕනේ. රජයක් අනිවාර්යයෙන්ම රටේ ආර්ථිකය ඔසවා තියන්න ඕනේ. එතකොට මේ රජයට ඒ උවමනාව තියෙනවා. නමුත් ඒගොල්ලෝ එතෙන්ට යන්නේ සදාචාරය, සංස්කෘතිය, දේශීයත්වය, සිංහල බෞද්ධකම මේ සියල්ල ගැන හිතන්නේ නැතුවයි. එච්චරයි, වෙන දෙයක් නෑ. ආණ්ඩුව ඔය ගේන මේක සාර්ථක වුණොත් ඔය ඒගොල්ලෝ ගේන එකම උත්සාහ ගන්නෙ ඒවා තුලින් ලක්ෂ ගාණක් වන ළමා පද්ධතිය තුලින් පාසල් පද්ධතියේ ජීවත් වෙන ලක්ෂ ගාණක් දරුවෝ තුලින් අලුත් ව්‍යාපාරික ලෝකයක් මතු කරන්න. ඒ ව්‍යාපාරික ලෝකය තුල ඒගොල්ලෝ ධනය ගැන හිතනවා මිසක් රටේ අනාගතය, බෞද්ධ ජනතාවගේ අනාගතය, දරුවාගේ අනාගතය ගැන හිතන්නේ එහෙම හිතන්නේ ඒගොල්ලන්ට කර්මය කර්මඵල විශ්වාසය පිළිබඳ දැනීමක් ඒක අපි පිළිගන්න ඕනේ. හරිද? කර්මය කර්මඵල විශ්වාසය දැනීමක් නෑ. ඒගොල්ලෝ හිතන්නේ මේ ජීවිතේ ශක්තිමත් රටට ආර්ථිකයක් කරලා මොකද ඊළඟ ජීවිතේ මැරිලා ඉපදෙනවා කියලා ඒගොල්ලෝ දන්නේ ඇත්ත කතාව ඈ. ඇත්ත කතාව. වර්තමාන ආණ්ඩුවේ ඉන්න ඔක්කොම නායකයෝ ආයෙමත් කර්මය කර්මඵල විශ්වාසයක් විශ්වාස කරන්නේ. නමුත් ඒගොල්ලන්ට ඕනේ රට ආර්ථික උඩට ගන්න. ඒ අවශ්‍යතාවය ඒගොල්ලන්ට තියෙන එක මම කියන විරුද්ධව. තේරෙනවද? ඒක ගන්න. නමුත් අතීතයේ හිටිය අයට ඒක තිබ්බේ. ඒගොල්ලෝ ආර්ථිකය ගැන හිතුවේ මේ තමන් ගැන හිතුවේ. ඒ විපාක තමයි අපි මේ ලබන්නේ. තේරෙනවද? ඒ නිසා රටට අවශ්‍ය ආර්ථිකය ගැන හිතන පිරිසක් විතරක් නෙමෙයි. රටේ රජ සදාචාරය, සભ્યත්වය, හැදියාව, අපේ සිංහල බෞද්ධ සංස්කෘතිය, මේක තමයි අපි ලෝකෙට විකුණන්න ඕනේ. තේරෙනවද? මේකයි ලෝකෙට විකුණන්න ඕනේ. මේක විකුණුවොත් ඔය සමලිංගික විකුණලා ගන්නවා වගේ දහස් ගාණක් ආදායමක් ගන්න පුළුවන්. තේරෙනවද? නමුත් මේක ඒගොල්ලන්ට තේරෙන්නේ නෑ. අපේ සංස්කෘතියක් තියෙනවා, අපේ නැටුම් ගැයුම් තියෙනවා, අපේ ජන ගීත තියෙනවා, අපේ විනෝද තියෙනවා, අපේ අතීත මේ ආහාර රටාවන් තියෙනවා, තේරෙනවද? අපේ සංස්කෘතියක් තියෙනවා. මේකයි විකුණන්න ඕනේ. නමුත් ඒක විකුණන පැත්තට ඒගොල්ලෝ දන්නේ නෑ. මොකද ඒගොල්ලන්ට කර්මය කර්මඵල විශ්වාසයකුත් නෑ. ඒගොල්ලෝ අරක එළියට දාලා ළමයි ටික කාමච්ඡන්දයන්ට යොමු කරලා, ළමයි අඩු වයසෙන් ප්‍රේම සම්බන්ධ වලට යොමු කරලා, ඒ තුලින් ඒගොල්ලෝ බලන්නේ වැඩිපුර කාමරයක් හරි කුලියට දීලා රටට බදු මුදල් එතන තමයි යන්නේ. ඉතින් ඒක ඉතින් ඒක රජයේ තියෙන මේ සම්මා දිට්ඨියේ දුර්වලභාවයක්. හරිද? ඒක ඉතින් අපි තේරුම් ගන්න ඕන. නමුත් අනිත් රජයන් මොකද්ද කළේ? අනිත් රජයන්ට කර්මය කර්මඵල විශ්වාසය තිබ්බා. ඒගොල්ලෝ දන්නවා මැරිලා ඉපදෙනවා කියලා. ඒගොල්ලෝ දන්නවා තුනක්. ඒගොල්ලෝ රටේ ආර්ථිකය ශක්තිමත් උදෙසා ශක්තිමත් වැඩ පිළිවෙලක් කළේ. ඔය දෙක අතරයි වෙනස. වර්තමානයේ අයට රටේ ආර්ථිකය උඩට ගන්න ඕනේ. නමුත් ඒගොල්ලන්ට සදාචාරාත්මක දැක්මක්. ඒ නිසා දැන් ඔය අතීතයේ තිබ්බ ආණ්ඩුත් වර්තමානයේ තිබ්බ ආණ්ඩුත් වලට වඩා වෙනස් මතයක් රට තුල එන්න ඕනේ. මොකද්ද? අපි ආර්ථිකයෙන් ඉහළට යන්න ඕනේ, ඉහළට යන්න ඕනේ. අපේ සංස්කෘතිය, අපේ හැදියාව, අපේ සීලාචාරකම්, අපේ විනය, අපේ කලාව, අපේ සංස්කෘතිය, මේ දේවල් ලෝකෙට පෙන්නලයි අපි ඉදිරියට යන්න ඕනේ. එහෙම නැතුව කාමච්ඡන්දයන්ගෙන් කරන විකෘති ආදායමෙන් නෙමෙයි. එහෙම වුණොත් මුළු රටම මිථ්‍යා ආජීවයක් බවට පත් වෙනවා. එතකොට මිථ්‍යා ආජීවයක් බවට පත් වුණොත් අනිවාර්යයෙන්ම රටේ කඩා වැටීමක් මිසක් කවදාකවත් ඒකේ ජයග්‍රහණයක් බවට පත් වෙන්නේ. එහෙම වුණොත් අනාගතේ ළමයි ඊළඟ ළමා වැඩිහිටි පරම්පරාව කියන්නේ අද ඉන්න ළමා පරම්පරාව, ඒ වැඩිහිටි පරම්පරාවත් ඊළඟට එන ළමා පරපුරත් සම්පූර්ණයෙන්ම මහත්යෝ විකෘතියක් බවටම පත් වෙලා ඒ විකෘතිය අවසානයේ අවසන් වෙන්නේ හන්දියක් හන්දියක් ගානේ බාර් දාලා බියර් පොවලා ඔක්කොම කරලා මේ රටේ ආර්ථිකය බිඳුවට වැටෙන නමුත් තාවකාලික ජයග්‍රහණයක් ලැබෙයි ඈ. දැන් ඔය විදේශීය මූල්‍ය අර මුදල් අරවා මේවා ඔවා ඔක්කොම ඔය අපිට උදව් කරන්නේ අනාගතේ අපිව වට්ටන්න මිසක් උදව් කරන මේ නග්ගන්න නෙමෙයි. ඉතින් ඒක නග්ගන්න පුළුවන්. නග්ගන්න නම් රටේ නායකයෝ දැනගන්න ඕනේ ඒගොල්ලෝ දෙන මුදල් අපේ සංස්කෘතියක් රැකෙන ආකාරයෙන් ප්‍රයෝජනෙට ගන්න. ඒතකොට අරගොල්ලෝ සංස්කෘතිය රැකෙන ආකාරයට ප්‍රයෝජන ගන්න වැඩසටහනක් දෙන්නේ. ඒගොල්ලෝ බදු වැඩි කරද්දී ඒගොල්ලෝ දන්නවා බදු වැඩි කළොත් අනිවාර්යයෙන්ම මනුස්සයා ඇඟ විකුණලා හරි සල්ලි හොයන්න වෙනවා. එච්චරයි. ඒක දන්නවා ඒගොල්ලෝ. නමුත් ඒක ඒගොල්ලෝ අපිට කියන්නේ එහි ප්‍රතිඵලය තමයි දැන් මේ අපි ලබන්නේ. දැන් ඒගොල්ලෝ දන්නවා දැන් බදු වැඩි අපිට ණය ගෙවන්න තියෙනවා, ප්‍රකෝටි ගාණක් ණය දීලා තියෙනවා. දැන් ඒගොල්ලෝ දන්නවා මේ අකු මේ අර මේ උපත් පාලන කොපුව විකුණලා හරි සල්ලි හොයන තැනටයි දැන් යන්නේ කිව්වහම දෙපැත්තම විනාශ. අවසානයේ අපිට ඉතුරු වෙන්නේ බේබද්දෝ ටිකක්, එහෙම නැත්නම් ලිංගික බෙලහීනයෝ ටිකක්, අර අතීතයේ ඔය අප්‍රිකානු රටවල් වලට වුණා වගේ අන්ත දුගී තැනට අපි පත් වෙන තැනට යන්නේ. නමුත් තාවකාලික ආර්ථික සමෘද්ධියක් එනවා ඈ. හරිද? මේ තාම පේනවා දැන් ආණ්ඩුව මේ කරන දේ වලින් ඒගොල්ලෝ ආණ්ඩුව ලබන පාසිකය බලන්න අපේ දැන් දේශීය නිෂ්පාදනය, ජාතික ආදායම දැන් මෙන්න වැඩි කියලා පෙන්නයි ඈ. ඒක අනිවාර්යෙන් වෙනවා. පෙන්නන්න එපා. අලුත් වෙළඳපොළක් නේ. කොණ්ඩේ කපනවා වැඩි, තෝඩු දානවා වැඩි, පච්ච කොටනවා වැඩි, ටැටූ ගහනවා වැඩි, අර කොන්ඩම් ගන්නවා වැඩි, මේ හෝටල් කාමර විකිණනවා වැඩි, තේරෙනවද? අලුත් ව්‍යාපාරික සංස්කෘතියක් එනවා. ඒකෙන් ආර්ථික ප්‍රවර්ධනයක්. නමුත් ඉන් එහා ඒගොල්ලෝ හිතන්නේ ඕක තමයි මට දෙන්න තියෙන උත්තරේ. දැන් මොකද මමත් දැන් දරුවන්ට අවවාද කරන්නේ නෑ. ඒ තේරුම් ගන්න ඕනේ මට මොකද අවවාද කරන්න බෑ. මොකද ඒ දරුවා අකීකරු දරුවෙක් නම් ඒ දරුවට පුළුවන් මට විරුද්ධව පැමිණිල්ලක් කරන්න. එතකොට මට මේක අවුරුදු 30කට මගේ ජීවිතය අත්දැකීමක් ඔබ වහන්සේට කියන්නේ මේකේ පරිහානියක් වතුරද අවුරුදු 30කට 35කට කියලා පච්චයක් කොටාගත්ත කෙනෙක් හිටියානම් ඔහු දිවයිනේ ලියාපදිංචි අපරාධකාරයෙක්. අපරාධකාරයෙක් ඔව්. ඔව්. දැන් සරල උදාහරණයක් කිව්වොත් මරදානේ අදටත් ඉන්න වයසට ගිහිලා බෙල්ලේ කුරුල්ලෙක් කොටලා ඉන්න කෙනෙක්, එයාගේ නම බෙල්ලේ කුරුල්ලා. ඔව්. වෘත්තිය තමයි පොකට් ගහන එක. ඔව්. දැන් අද බෙල්ලේ කුරුල්ලෝ ඉන්නවා පාර දිහා. ඒ අර ව්‍යාපාරික මේකනේ බලන්නේ මහත්තයෝ ඒක. පච්ච කොටලා කියන්නේ මේ ඉස්සර පච්චයක් කොටනවා ලැජ්ජයි. ඔව්. දැන් මේ පච්ච සමහර මගට ආපු අය ඉන්නවා ස්වාමීන් වහන්සේ. පච්ච මකා ගන්න බැරුව පසුතැවෙන අය. ඔව්. ඒ යහමගට ඇවිල්ලා මේ පච්ච කොටලා මේ සර් මේක මකා ගන්න විදියක් නෑ දැන් කියලා කියන අය ඉන්න ඒ ඒගොල්ලන්ට තේරිලා. ඔව්. ඒ තේරිච්ච ප්‍රමාණය 100ට බොහොම දශම ගානක්. එහෙමයි. වැඩිපුර ඉන්නේ මේකටම ගිහිල්ලා මේ ඒක ආදීනවනේ මහත්තයා. අරක ආස්වාදය මේක ආදීනව. පච්ච කෙටුවේ ආස්වාදෙට ඊට පස්සේ දැන් ඔය පච්ච කොටා ගන්න ලක්ෂ ගාණක් දැන් ඉන්නවනේ. දැන් ඕකේ ආදීනවයක් කවදා හරි එනවා. තේරෙනවද? එයාටම මේක හිස රදයක් වෙන දවසක් එනවා. ඉතින් එයා ඒක තාම දන්නේ එයා හිතන්නේ රූපය නිත්‍යයි කියලා. තේරෙනවද? රූපය සදාකාලිකයි, රූපය මේ විදිහටම පවතිනවා කියලා තමයි එයා හිතන් ඉන්නේ. නමුත් එයා ඒ නිසා ආදීනවය දකින්න නැතුව දැන් ආස්වාදය තුල ඇත්තටම මේ ආස්වාදය ඉතින් ඒක රජයක් විසින් හෝ වැඩිහිටියෝ විසින් ඒක තේරුම් ගන්න ඕනේ. ආස්වාදයේ වගේම ආදීනවයකුත් තියෙනවා කියන කාරණය. දැන් ඔය දේශපාලනයේදීත් දැන් මේ ඔය නීති ඔය පනවන්නේ, ඔය අනවශ්‍ය නීති පනවන්නේ ඒක ඉතින් දේශපාලනයේ ආස්වාදය. තේරෙනවද? ඒගොල්ලන්ට ඒ දේශපාලඥයා ඇස කන නාසය දිව ශරීරය මනස පිනවනවා. ඒ අපේ ආර්ථිකය අපි මේ රට ගොඩනගනවා, අපි මේක ඉස්සරහට අරන් යනවා, ඒක ආස්වාදය. ඒතකොට ඒ ආස්වාදය ඕනම කෙනෙක් තුළ තියෙනවා. සෝවාන් පුද්ගලයා තුළත් ආස්වාදය තියෙනවා. අනාගාමී ඵලයට පත් වෙච්ච තැන තමයි එයා කාමයේ ආස්වාදය නිරෝධ කරලා දාන්නේ. කාමරාග පටිඝ නිරෝධ කරනවා. ඉතින් සෝවාන් උත්තමයා තුළත් තියෙනවා, සකෘදාගාමී පුද්ගලයා තුළ අනුශය තියෙනවා. ඉතින් අපි දන්නවනේ අපේ රටේ දේශපාලනේ සෝවාන් අය නෑ කියලා. ඒ නිසා එතන ආස්වාදය තියෙනවා. නමුත් ඒගොල්ලෝ ආදීනවේ දකින්නේ නෑ. දැන් අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ අපිට ප්‍රශ්නයක් විසඳන්න කියන්නේ ආස්වාදයේ පැත්ත විතරක් බලලා නෙමෙයි. මොකද ආස්වාදයේ කෙටි ආදීනවය දිගයි. ඒ නිසා අපි දකින්නේ මේක ආස්වාදයක්, මේක ආස්වාදයෙන් මේගොල්ලෝ රටේ ආර්ථිකය උස්සන්නයි හදන්නේ, තීන දේවල් මොනවා හරි විකුණලා මොකද ණය ගෙවන්න තියෙනවා. එතකොට ඒ ආස්වාදය වැඩි වෙද්දී ආස්වාදය තුලින් අනාගතයේ මතුවෙන්නා වූ ආදීනවය දකින්නේ. එතකොට අපි ආදීනවය හැටියට දකින්නේ අනාගතයේ මේ රටේ වැඩිහිටි ජනතාවත් ළමා ජනතාවත් බරපතල බේබදු තත්ත්වයට පත් වෙලා විකෘති කාමච්ඡන්දයෙන් පත් වෙච්ච ජාතියක් බවට පත් වෙලා ඒ තුලින් අපි ආර්ථිකය වැටිලා අපි නැවතත් අන්ත දුගී භාවයට පත් වෙනවා කියන ධර්මතාවය.